hello everyone මේ වීඩියෝ එකේ මම කතා කරන්න යන්නේ අපේ web development question series එකේ 14 වෙනි ප්‍රශ්නය. හරි. ඒකට අපි web development වල day 2 එකේ question 4 එක තමයි බලන්න ඕනේ. හරි. මෙතන තියෙනවා all sales of the supermarket are done online and they run a website for those purposes. හරි. ඒ කියන්නේ supermarket එකක් තියෙනවා super 2 කියලා. ඊට පස්සේ supermarket එකේ website එක තියෙනවා. website එකේ තියෙන්නේ supermarket එකට අයිති දේවල් තමයි ඒකේ තියෙන්නේ. It was observed that there were several shortcomings in this site. Again, make it the The main error is the product uploading part on the website where the uploaded parts cannot be viewed immediately. Again, make it in a pradana adupadu tamai api upload karana product එක කෙලින්ම ඒ වෙලාවෙම immediately බලාගන්න බැයිලු. අපි upload කරන්න මොකද කියලා ඒ වෙලාවෙම බලාගන්න බෑ කියනවා. ඒක තමයි අඩුපාඩු. ඊට පස්සේ කියනවා as a solution for this it has been proposed to update that section the website as follows. Again අපිට කියනවා ඒක දැන් අපි කරන්න ඕනේ ඒක ඒ part එක අප්ඩේට් කරන්න ඕනේ ඒ product එක දැම්ම ගමන් ඒ වෙලාවෙන් පෙන්වන්න පුළුවන් වෙන්න. හරි. මේ විදිහට sample එකක් දීලා තියෙනවා උඩින්ම product uploading area එක තියෙන්න ඕනේ යටින් තියෙන්න ඕනේ product viewing area එක. ඒ වගේම මෙතන කියනවා the main requirement is to load the product into the viewing area when the product is loaded to the database by user. හරි. ඒ කියන්නේ ප්‍රධාන දේ අපිට කරන්න තියෙන ප්‍රධාන දේ තමයි මේකේ අපි දැන් කවුරු හරි කෙනෙක් මේ ප්‍රොඩක්ට් එක අප්ලෝඩ් කරාට පස්සේ ඒ වෙලාවෙම රියල් ටයිම් පෙන්වන්න ඕනේ මොකද්ද අප්ලෝඩ් කරපු ප්‍රොඩක්ට් එක කියලා. හරි. ඊට තියෙනවා please note that the following information is required to upload products. ඒ කියන්නේ මේ කරුණු ටික සැලකිල්ලට ගන්න කියනවා product uploading වලදී. අපිට දීලා තියෙනවා column name ටික product name ඒතකොට brand එක quantity එක price per unit upload date expire date මේ ටික දාලා තමයි හදන්න තියෙන්නේ database එක table එක ඊට පස්සේ කියනවා should responsive for small medium large devices ඒ කියන්නේ responsive වෙන්න ඕනේ කියනවා මේ devices වලට. හරි. ඊට පස්සේ මේ sample එක දීලා තියෙනවා මෙතන product uploading area එක මෙතන product viewing area එක. අපි answer එක බලමු. ඔන්න ඔය විදිහට තමයි හදාගත්තේ. මෙතන image එක දාලා මේ ටික තියෙනවා මම responsive කරලා තියෙනවා මෙන්න මේ විදිහට. ඔය තමයි responsive කරලා තියෙන්නේ. අදෙන් අපි ඉස්සෙල්ලාම validation part එක බලමු. enter product name. මම validation part එක පෙන්නන ගමන් ටිකත් add කරගෙන යනවා. හරි. දැන් ඔයාලට පේනවා මෙතන මේ විදිහට expire date එක ඔක්කොම ටික add කරගත්තා. මම product name එක mix powder, brand name Nestle, quantity එක 31යි, ඊට පස්සේ price per unit 180යි, expire date එක ඒ වගේ upload date එක expire date එක දීලා එතන submit කරනවා. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් යට ඒක ඒ විදිහට add වෙනවා. real time update වුණා. ඒ කියන්නේ අපි ඒක හදලා තියෙනවා. දැන් අපි බලමු code එකට ගිහලා. ඒක තමයි index page එකේ තියෙන්නේ bootstrap වලින් responsive කරලා style ටිකක් add කරලා තියෙනවා. එතකොට මම මේ විදිහට simple design එකක් හදාලා තියෙනවා ඉස්සරහට. ඒ වගේම මෙතන table එකක් හදලා තියෙනවා. මේ table එක ඇතුළට තමයි මම මේ product ටික insert කරන්නේ. ඊට පස්සේ script එක තියෙනවා. මේ ටිකෙන් මේ විදිහට අල්ලගෙන index form එක කියවනවා. ඊට පස්සේ index form එක කියවනින්ද මේක reload වෙන්නේ නැහැ. ඊට පස්සේ මෙතන validation ටික තියෙනවා. ඊට පස්සේ මෙතන තියෙන්නේ table එක පෙන්නන part එක table එක පෙන්නනවා. table එක පෙන්නනොත් එක්කම අපේ මේ field ටික clear වෙනවා. මෙන්න මේ fields ටික ඔක්කොම clear වෙනවා. අපි data එකක් enter කරලා ඉවරන ගමන් ඊට පස්සේ මේ process එක තියෙනවා. process එකෙන් තමයි validation part එක වෙන්නේ. සහ database එකට data ටික insert වෙන්නේ. ඊට පස්සේ අනිත් එක තියෙනවා මේක තමයි මේකෙන් තමයි table එක view වෙන්නේ. මේකට ඇවිල්ලා තමයි table එකට අදාළ ඒ rows වලට ඒ අදාළ විදිහට insert වෙන්නේ මේකෙන්. හරි. insert වුණේ පෙන්නන්නේ මේකෙන්. හරි. එහෙනම් ඕක තමයි මගේ 14 වෙනි ප්‍රොජෙක්ට් එක. හරි. එහෙනම් ඊළඟ විෂන් එකේ අපි ආයෙත් බලමු.